ඔන්න අදත් ඔයාලා හැම කෙනෙක්වම ආයිබෝන් කියලා පිළිගන්නවා 𝐻𝐸𝐥 එකට. මේ වෙනකොට මේ COVID-19 කියන තත්ත්වයෙන් හින්දා අපි හැම කෙනෙක්ම ගොඩක් අපහසුතාවයටපත් වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලා දන්නවද ජාතික ලේ බැංකුවේ රුධිර සංචිතයත් ගොඩක් අඩු වෙලා තියෙන්නේ කියලා? ඔව්. මොකද මිනිස්සුන්ට ලේ දෙන්න යන්න විදිහක් නැහැ. මේ COVID-19 තත්ත්වයෙන් හින්දා මිනිස්සු බයයි ලේ දෙන්න යන්න. මොකද ලේ දෙන්න ගිහිල්ලා එයාලට COVID-19 ගෙදර අරන් එන්න වෙයිද කියලා අනිවාර්යයෙන්ම අපි හැම කෙනෙක්ම බයයි. මේ හැම දෙයකටම උත්තරයක් විදිහට එහෙම නැත්නම් පිළියමක් විදිහට ජාතික ලේ බැංකුවෙන් අලුත් වෙබ්සයිට් එකක් හඳුන්වලා දීලා තියෙනවා. මේ හරහා අපිට පුළුවන් මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙලා අපිට පුළුවන් වෙලාවක් දිනයක් වෙන් කරගෙන අපේ ළඟම තියෙන ලේ දන් දීමේ කඳවුරකට ගිහිල්ලා අපේ ලේ දන් දීලා එන්න. මං හිතනවා මේක ලේ දන් දෙන්න බලාපොරොත්තු වෙන අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. මේ හින්දා තමයි අද මම මේ වෙබ්සයිට් එක ගැන මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්නේ කොහොමද? මේකේ කොහොමද අපි අපොයින්ට්මන්ට් එකක් දාගන්නේ කියන දේ ගැන ඔයාලට කියලා දෙන්න හිතුවේ. මොකද මේ වගේ වෙලාවක අනිවාර්යයෙන්ම අපි පුළුවන් හැම කෙනෙක්ම ලේ දන් දෙන්න වග බලා ගන්න ඕන. ඒක අපේ යුතුයකමක් මං හිතන විදිහට. අපි එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්නේ කොහොමද? මේ වෙබ්සයිට් එකේ ගිහිල්ලා අපි අපොයින්ට්මන්ට් එකක් දාගන්නේ කොහොමද කියලා. හොඳයි. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් හරි මම කමෙන්ට් වල පින් කරලා තියෙන කමෙන්ට් එකේ තියෙන ලින්ක් එකෙන් හරි ඒ ලින්ක් දෙකෙන් එකක් ක්ලික් කරලා මෙන්න මේ වෙබ්සයිට් එකට එන එක. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් online donor pre-registration system කියලා තියෙනවා. මේක හරහා ඔයාලට පුළුවන් ඔයාලට account එකක් හදාගන්න. ඊට කලින් ඔයා පොඩ්ඩක් බලන්න මේ අවවාදයයි කියලා දීලා තියෙන උපදෙස් ටික දිහා. මෙතනදී ඔයාලට කියලා තියෙනවා ඔයා blood donor කෙනෙක් වෙන්න නුසුදුස්සෙක් වෙන්න හේතු මොනවාද කියලා. මේ දේවල් ටික කියවලා ඉවරුණාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ රෙජිස්ටර් කියන බටන් එක ටච් කරලා මෙන්න මේ පේජ් එකට එන්න. මෙතන ඔයාට බලා ගන්න පුළුවන් මේ රෙජිස්ටර් එක යටතේ ඔයාගේ නමයි, ID කාඩ් නම්බර් එකයි, ෆෝන් නම්බර් එකයි මෙයාලා අහනවා. මෙන්න මේ දේවල් තුන දීලා ඔයාට පුළුවන් මේ රෙජිස්ටර් now කියන එක ටච් කරලා ඉවර වෙලා මේ සිස්ටම් එකේ රෙජිස්ටර් වෙන්න. මම දැනටවත් මේ සිස්ටම් එකේ රෙජිස්ටර් වෙලා තියෙන හින්දා මම මේකට ලොගින් වෙන්නම්. ඉතින් ඔයාලා මේ සිස්ටම් එකේ රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එහෙම නැත්නම් මෙන්න මේ වගේ පේජ් එකකට තමයි ඔයාලව අරගෙන යන්නේ. මේ පේජ් එකේ ඔයාලට පුළුවන් update my profile කියන තැනට ගිහිල්ලා ඔයාගේ විස්තර වෙනස් කරන්න. ඒ වගේම මේ make an appointment කියන තැන ටච් කරලා ඔයාට පුළුවන් අපොයින්ට්මන්ට් එකක් දාන්න. ඔයාට blood donate කරන්න ලේසි වෙලාවක් දිනයක් තෝරලා. මෙතන location type එකෙන් ඔයා select කරන්න ඔයා blood bank එකක්ද එහෙම නැත්නම් donor camp එකකින්ද blood donate කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. මම මෙතන blood bank කියලා select කරගන්නවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ nearest location කියන තැනින් මෙයාලා මේ දීලා තියෙන option වලින් ඔයාට ළඟම තැන select කරගන්න. මම දැනට නිකන් එකක් select කරගන්න. ඊට පස්සේ preferred date කියන තැනින් ඔයාට පහසු දිනයක් select කරගන්න පුළුවන්. මෙතෙන්දී ඔයාට බලා ගන්න පුළුවන් මේ එක් දිනයන් වලට අදාළව තව ස්ලොට් කීයක් ඉතුරු වෙලා තියෙනවද කියලා. උදාහරණයක් විදිහට 6 වෙනි මාසේ 15 වෙනිදා බැලුවොත් එහෙම තව ස්ලොට් 16යි ඉතුරු වෙලා තියෙන්නේ. ඒ වගේම 6 වෙනි මාසේ 16 වෙනිදාත් තව ස්ලොට් 16යි ඉතුරු වෙලා තියෙන්නේ. මෙන්න මේ හරහත් ඔයාට යම්කිසි අදහසක් අරගෙන ඔයාට පුළුවන් ඔයාට පහසු දිනයක් මෙතෙන්දි select කරගන්න. මෙතෙන්දී මේ විදිහට මම දිනයක් select කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන preferred time කියන තැනින් ඔයාලට පහසු වෙලාවක් වෙන් කරගන්න. ඔයාලට පේනවා මෙතනත් මේ වෙලාවේදී slot කීයක් available ද කියලා ඔයාලට ඉස්සරහින් පෙන්නනවා. ඉතින් මේ හැම දෙයකින්ම අදහසක් අරගෙන ඔයාලට පුළුවන් ඔයාලට පහසු වෙලාවක් ඔයාලට select කරගෙන ඒ වෙලාවේදී ගිහිල්ලා blood donate කරලා එන්න. මෙතනදී මේ දේවල් ටික select කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ schedule now කියන තැන select කරලා ඔයාට ඔයාගේ අපොයින්ට්මන්ට් එක schedule කරගන්න. මෙතෙන්දී මම අපොයින්ට්මන්ට් එක schedule කරන්නේ නැහැ. මොකද මම මේ වෙද්දිත් blood donate කරලා මාස 4ක් තාම ගත වෙලා නැහැ. ඒ විදිහට ඔයා අපොයින්ට්මන්ට් එකක් schedule කරගත්තොත් මෙන්න මේ අපොයින්ට්මන්ට් history කියන තැන ඒ අපොයින්ට්මන්ට් එක ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මම වීඩියෝ එකේ කිව්ව දේවල් ඔයාලට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. මේ විදිහට ඔයාලටත් පුළුවන් මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙලා ඔයාලට පහසු වෙලාවක් දිනයක් වෙන් කරගෙන කිසිම බයක් නැතුව ගොඩක් ආරක්ෂිතව ඒ වගේම පහසුවෙන් ගිහිල්ලා ලේ දන් දීලා එන්න. මං හිතනවා ඔයාලා පුළුවන් හැම කෙනෙක්ම මේ විදිහට ඔයාලගේ යුතුයකම ඉෂ්ට කරයි කියලා. මොකද මේ වෙලාවේදී අපි COVID-19 වෛරස් එකෙන් ආරක්ෂා වෙනවා වගේම රටේ ජාතික ලේ බැංකුවේ රුධිර සංචිතයත් ඒ විදිහට පවත්වාගෙන යන්න වෙනවා. එහෙම නැත්නම් ගොඩක් මිනිස්සුන්ට මැරෙන්න වෙන්නේ මේ COVID-19 වෛරස් එක නිසා නෙමෙයි, එයාලට අවශ්‍ය කරන රුධිරය නැති නිසා.
මෙන්න මේ දේත් ඔළුවේ තියාගෙන අද වීඩියෝ එක හොඳයි නම් තව කෙනෙක්ටත් මෙන්න මේ දේ ගැන දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක ඔයාලට නොතේරුණ තැනක් තිබ්බනම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මම මේ වීඩියෝ එකේ හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරනවා. මොකද මේ වෙලාවේදී මගේ යුතුයකම මේ දේවල් ගැන ඔයාලව දැනුවත් කරා වගේම මේ ගැන මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒ ගැනත් ඔයාලට කියලා දෙන එක. අද වීඩියෝ එක නම් මම මෙතනින් නවත්තනවා. කලින් කිව්වා වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඔයාලා නොදන්න දේවල් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම තව කෙනෙක්ට මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තාමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගත්තොත් මේ වගේ වටිනා වීඩියෝ එකක් මම upload කරපු ගමන් ඒ ගැන notification එක ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් මම අතට ගිහිල්ලා එන්නම්. ඔයාලගේ යුතුයකම ඉටු කරන්න අමතක කරන්න එපා.